සියලු දෙනාටම සුබ දවසක් වේවා. අදත් ඔයාලට මම පැළ කීපයක් ගෙනාවා හොඳයිද කියලා බලන්න. අංක 1 හැටියට තියෙන්නේ මෙන්න මේකේ පැළයක්. මේක තමයි මම මදර් ප්ලාන්ට් එක හැටියට තියාගෙන ඔයාලට පැළ කීපයක් බෝ කර කර දෙන්නේ. මේක එකක් කපලා හදපුවම මෙන්න මේ වගේ ඉස්සරහට තමයි වැල එන්නේ. හරි ලස්සනයි අවුවේ තිබ්බහම හෙවණට වැටුනොත් නම් මේක කොළ පාට වෙනවා. මේක ලස්සනට ලොකු පොට් එකක දාලා එල්ලපුවම හරිම ලස්සනයි. ඒකේ පැලයක් තමයි අංක 1 හැටියට තියෙන්නේ. මෙයා චුට්ටක් අර හෙවණේ හිටපු නිසා කොළ පාට වෙලා තියෙන්නේ. මෙයා අවුවට දාන්න පුළුවන් කිසි බයක් නැතුව. එතකොට තමයි මේ තද පාට වෙන්නේ. මේක අංක 1 150යි. ඔන්න අංක 2 රුපියල් 50යි. අංක 3 හැටියට තියෙන මෙන්න මේ ගෝලියස් එක එකත් රුපියල් 50යි. අංක 4 හැටියට මේ පොට් එකේ ටික දෙනවා. ගොඩක් මිස්ලානේ ඉතින් මේකත් ගන්නවා. අපි ගම්බද මේක ඔහේ හැදුනට එයාලටත් නෑ ඉතින් එයාලට සාධාරණ මුදලකට මම දෙනවා. ඒක රුපියල් 50යි. මේ කෝලියස් පැලෙත් දෙනවා එයාලට රුපියල් 50කට ඒක අංක 5. අංක 1 2 3 4 5. අංක 6 හැටියට ගෙනල්ලා තියෙන්නේ මෙන්න මේක. ඒක 150යි. අංක 7 හැටියට තියෙන්නේ මෙන්න මේ ඕකිඩ් එක. ඒකේ පැළ ගොඩක් අය ගත්තා. මෙන්න මේ රිකිල්ල ඇවිල්ලා තියෙන්නේ තේකෙන්මයි යටින්. ඔන්න බලන්නකෝ. ලස්සනයි ඉතින් එයත් හරි ගියහම. ඒ පැලේ දෙන්නේ ඔයාලට රුපියල් 300කට. ඒක අංක 7. අංක 8 හැටියට ගෙනලා තියෙන්නේ මෙන්න මේක. මෙන්න මේ වැලෙන් දැන් මෙන්න දළුව ඇවිල්ලා. ඒක දෙනවා රුපියල් 100කට. ඒක අංක 8. අංක 9 හැටියට ගෙනලා තියෙන්නේ මෙන්න මේ පොට් එකේ ටික. මේ ටිකක් ඈත් කරලා පෙන්නන්න ඔයාලට. ඔක්කොම ටික පේන්න ඕන නිසා ඔය බලන්න කට් මුල් ඇවිල්ලා මේ වැල් දිගට හැදිලා තියෙන්නේ. ඒ පොට් එකේ ටිකම දෙනවා ඔයාලට 150කට. ඒක අංක 9. අංක 10 හැටියට ගෙනලා තියෙන්නේ මේ පොට් එකේ ටික කීපයක්ම තියෙනවා ඔයාලට. ඒක දෙනවා රුපියල් 100කට. ඒක අංක 10. ඔන්න අංක 11. ඒකෙත් ඔන්න පැළ දෙකක් ඇවිල්ලා තියෙනවා. ඒක දෙන්නේ රුපියල් 80කට. ඒක අංක 11. අංක 12 මෙන්න මේ පොට් එකේ එක. ඒකත් දෙනවා රුපියල් 80කට. ඒක හොඳට හැදුන පැළයක් මේ. ඒක අංක 12. අංක 13 හැටියට තියෙන්නේ මෙන්න මේ පැළය. ඒක දෙනවා රුපියල් 100කට. අංක 14ට තියෙන්නේ මෙන්න මේක. ඒක දෙනවා 150කට. අංක 15ට ගෙනලා තියෙන්නේ මෙන්න මේක. කහ පාට පොඩි ඕකිඩ් මලක් වගේ එනවා. මගේ ෂෝට් වීඩියෝ එක තියෙනවා ඔයාලා බලන්න. ලස්සන කහ පාටක්. ඔන්න ඒකේ පැලයක් මේ. ඒක දෙනවා 150කට. ඒක අංක 15. අංක 16 හැටියට ගෙනලා තියෙන්නේ මෙන්න මේක ලස්සනයි බලන්නකෝ. ඒක දෙනවා රුපියල් 80කට. ඒක අංක 16. මෙන්න අංක 17. ලස්සන මලක් ඇවිල්ලා තියෙනවා. තව කැකුළු ඇවිල්ලා. මෙන්න අංක 17. ඒක දෙනවා 150කට. මේක අංක 18. ඒ පැලෙත් දෙනවා රුපියල් 50කට. මේක 19 හැටියට ගෙනලා තියෙන්නේ මෙන්න මේ පොට් එකේ ටික මේ වැල ගිහිලා තියෙන්නේ. ඔයාලට කට් කරගන්න පුළුවන්, හදාගන්න, වැඩි කරගන්න. ඒක අංක 19. ඒ ටික දෙනවා ඔයාලට රුපියල් 100කට. ඔන්න ඔය පැල ටික තමයි අද ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ. ඔයාලට මේවා නැත්තම් මිල සාධාරණයි කියලා හිතෙනවා නම් කතා කරන්න. එහෙනම් ආයෙත් වීඩියෝ එකක් අරගෙන ඔයාලා වෙත එන්නම්. ඒත් එක්ක ඔයාලා සියලු දෙනාටම තෙරුවන් සරණයි.